ආයිබෝවන් දුවේ පුතේ අද අපි හදන්න යන්නේ ලස්සන කුඩයක්. ඒකට අවශ්‍ය වෙනවා වානිෂ් කොළ කෑල්ලක්. ඒක දෙපැත්ත පාට දෙකක් තියෙන එකක් ගන්න පුළුවන්. මුලින්ම මේක මේ ආකාරයට නවාගෙන සමචතුරස්‍රයක හැඩයක් ගන්න යන්නේ. දැන් මේක මෙන්න මෙහෙම ඇදගමු. ආයි මං කියන්නම් මේ කොනයි මෙහෙම නවාගෙන සමචතුරස්‍රයක හැඩයක් ගන්න යන්නේ. ඊට පස්සේ අඩිරෝල තියලා මේ විදිහට ඉරක් ගහගන්න. දැන් මේ කෑල්ල අපි කපලා අයින් කරමු. දැන් මේක දෙකට මැද්දෙන් නවාගෙන ආයෙත් මේක දෙකට මැද්දෙන් නවා ගන්නවා. මැදින් නැවිච්ච කෑල්ල අනිත් පැත්තට තියාගෙන පුතාලට පුළුවන් මේක මෙහෙම එක පැත්තක් විතරක් ත්‍රිකෝණයක් එන විදිහට නවා ගන්න. නේද? ආයි බලා ගන්නකෝ. මේ පැත්ත ත්‍රිකෝණයක් එන විදිහට අපි නවා ගන්නවා. ඊට පස්සේ මේක අනිත් පැත්ත හරවලා අනිත් පැත්තත් ත්‍රිකෝණයක් එන විදිහට අපි නවා ගන්නවා. ආපහු මේ පැත්තට හරව ගන්න. මේක පොඩියට මේ මෙතන නැම්මට අරගෙන ආයේ දෙකට මැද්දෙන් නවනවා. මේකත් ආයේ මේ පැත්තට චූටිට නවාගෙන මේ පැත්තටත් නවා ගන්න. දැන් අපි ඒක පැත්තකින් තියමු. අපි දැන් මේකට අණ්ඩක් හදාගන්න යන්නේ. සෙන්ටිමීටර් 2ක් විතර එන්න පළලට අපි මේ විදිහට ඉරක් ගහ ගන්නවා. ඊට පස්සේ චුට්ටක් යටින් මේ විදිහට රවුන්ඩ් කරලා හදාගමු. අපි දැන් ඒක කපා ගමුකෝ. ඒ වගේම තව චූටි රවුමකුත් අපි මේකෙන් ඇඳගමු. අපි දැන් ඒකත් කපා ගමු. සුදු පාට A4 කොලයක් අරගෙන අපි මේ නවාගත්ත කුඩේ මේ පැත්ත පාට දෙකේ ත්‍රිකෝණ දෙකක් ඇවිල්ලා තියෙන පැත්තට ගම් ටිකක් ගහගමු. දැන් ඒක අලෝ ගත්තා. පුතාලා කැමති දම් පාට නම් දම් පාට හිටින්නත්
එහෙම නැත්නම් නිල් පාට නම් නිල් පාට හිටින්නත් අපිට මේක හදාගන්න පුළුවන්. උදාලා ගන්න කැමති පාටක් උදාලට මේකට පාවිච්චි කරන්න පුළුවන්. අපි දැන් මේකට ගම් ටිකක් ගාගෙන මම නම් ගන්නේ නිල් පාට. ඒක නිසා ගම් පාට පැත්තට ගම් ගාගෙන කුඩේ ඇතුළට වෙන්න අලව ගන්නවා. ඊට පස්සේ කපාගත්ත චූටි රවුම එකට මැද්දෙන් නවලා ඒකටත් ගම් ටිකක් ගාලා ඒකත් චුට්ටක් ඇතුළට වෙන්න තියලා අපි අලව ගන්නවා. පේනවා නේද? උදාලට දැන් ලස්සන කුඩයක් ඇවිල්ලා තියෙනවා. උදාලටත් මේ වගේ කුඩයක් හදාගෙන යාළුවන්ට පෙන්නන්න පුළුවන්.